Level up, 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 up. Level up, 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 up. Level up, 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 up. Hello hello, කොහොමද මගේ යාළුවෝ සෙට් එක? ගොඩ කාලයකට පස්සේ මාත් ඔන්න එහෙනම් ආවා. අද Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. මේ වීඩියෝ එකේ තියෙන විශේෂ Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. මේ බලන්න. මේ ටෝකන් එක. ටෝකන් නෙමෙයි, මොකද්ද අර ස්ටෝන් වගේ. මේ ස්ටෝන් එකෙන් කරන්න පුළුවන් දේ ඔයාලා දන්නවනේ, පරණ ප්ලේයර්ස් නම් මේක ගැන හොඳටම දන්නවා ඇති. මේ මම මේක ගන්න විදිය තමයි අද වීඩියෝ එකේ කියන්න යන්නේ යාළුවනේ. මේ ටෝකන් එකෙන් මං කරන්න පුළුවන් දේ කියන්නම්කෝ ඔයාලට. ඉවෙන්ට් වලට ගිහිල්ලා මේ පේනවනේ යාළුවනේ. මේකේ පරණ බණ්ඩල් සේරම වගේ තියෙනවා. මේ බණ්ඩල් එක. කොච්චර නම් පරණ ප්ලේයර්ස්ලාගේ බණ්ඩල් එකද යාළුවනේ මේක. දැක්ක නේද යාළුවනේ මේ කොච්චර නම් පරණ බණ්ඩල් එකක්ද කියලා. අපි මේක ලයික් එකක් දාමු. මං හැබැයි ගන්න යන්නේ අද මේ බණ්ඩල් එක නෙමෙයි. මං ගන්න යන්නේ යාළුවනේ බණ්ඩල් දෙක. කෝ බලන්න, මෙන්න මේකයි. තව මේක. මේක. මේක නම් පරණ මේකට වඩා මේක තමයි මට නම් ලයින්. ඒකෙන් වැඩක් නෑ. හින්දා මං මේක ගන්නවා. එක්කනේ ලස්සන තමයි වැදගත්. Don't believe Shiro. මේ ටික ගන්න විදිය මං මුලින්ම ඔයාලට කියන්නම්. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. එතෙන්ට ගිහිල්ලා මං Don't believe Shiro. When it comes to the ඔයාලා යාළුවෝ දැන් මේ Google එකට යන්න ඕන. මේ normal app එක Google එක. ඔයාලා මෙතෙන්ට ගිහිල්ලා ගහ ගන්න ඕන free fire redeem code. මේ තියෙන මේ උඩම මට වැටිලා තියෙන redeem code. අන්න ඒකට යන්න ඕන යාළුවෝ. ගියාට පස්සේ මේ මෙතන තියෙනවා free fire කියලා එකක්. අන්න ඒකට යන්න. ඒක යාළුවේ ඔයගොල්ලෝ මේ මෙතනින් ඇවිල්ලා මේ Google ද Facebook ද උඩ තියෙන්නේ ඒක ටච් කරලා ඔයාලා මේ ඇකවුන්ට් එකට ලොගින් වෙන්න ඕන මේකෙන්. මගේ ඉතින් Google account එකක්, මං ඒකෙන් ලොගින් වෙනවා. මේ මගේ ඇකවුන්ට් එක. ගිහිල්ලා ඔයාලා මෙතනින් ඇකවුන්ට් එක ටච් කරලා ලොගින් දෙන්න. මේ තියෙන මගේ නම TDM Leon, එතන තිබ්බේ නම. දැන් යාළුවනේ ඔයාලා මෙතෙන්ට ගිහිල්ලා මම මේ යටින් දාන්නේ මෙතනින් කෝඩ් එකක් යටින් දානවා. අන්න ඒ කෝඩ් එක කැපිටල් ලකුණු වලින් විතරක් ගහන්න. මගේ ගාව ඒක කොපි කරලා තිබ්බා. පොඩ්ඩක් ඉන්න බලන්න යාළුවේ. පොඩ්ඩක් ඉන්න යාළුවේ. පොඩ්ඩක් දැන් නේද? ඒක මෙතන තමයි තිබ්බේ යාළුවේ, පොඩ්ඩක් ඉන්න. මම ගිහිල්ලා ඒක ඉක්මන් කරලා කොපි කරගෙන එන්නම්. මට විනාඩියක් දෙන්න යාළුවේ. යාළුවේ පොඩ්ඩක් යාළුවේ. ඉතින් යාළුවේ මේ තමයි අපේ කෝඩ් එක. මං ඒක අරගෙන ඇවිල්ලා කොපි කරගෙන ගැහුවා. ඒක යාළුවේ කොපි කරාට හරියට කොපි වෙන්නේ නෑ. මං පොඩ්ඩක් සිලෙක්ට් කරලා පේස්ට් කරලා ගත්තා. මේක තමයි යාළුවා කෝඩ් එක. ඔයාලට මේක විදිහට කෝඩ් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේ එහා පැත්තෙන් කන්ෆර්ම් කියලා තියෙන යාළුවා. අන්න ඒ බටන් එක ඔබන්න. එබුවට පස්සේ මේ ඒක වැටෙනවා ඔයාලට පැය 24කින් කොයින් ටික වැටෙනවා කියලා. මං මේක මේ පාවිච්චි කරා යාළුවෝ එකපාරක්. එකපාරක් පාවිච්චි කරාම දෙපාරක් පාවිච්චි කරන්න බෑ. මං මේක දැනගත්තට පස්සේ පොඩ්ඩක් පාවිච්චි කරන්න බැලුවේ ආපහු පුළුවන්ද කියලා ඔයාලට පෙන්නන්නත් එක. ඔයාලා කෝඩ් එක ගහලා එතනින් කන්ෆර්ම් දුන්නාම අතන පැය 24කින් කොයින් ටිකද මොකද්ද අර ස්ටෝන් වර්ගේ වැටෙනවා කියලා එනවා. එතනින් ඔයාලා ඕකේ දෙන්න ඕන. ඊට පස්සේ තමයි ඔයාලට යාළුවෝ මේ මොකද්ද අර මෙන්න මේ මගේ කොයින් ටික එන්නේ. අද ඔයාලට මං බණ්ඩල් එකත් අරගෙනම පෙන්නන්නම්. කොයින් ටිකත් අරගෙන බණ්ඩල් එකක් ගමු. ඔන්න ගන්න යන්න යාළුවේ.. ඔන්න අපි ගත්තා. මං කෝකටද කියලා නිකමට ස්ක්‍රීන්ෂොට් එකක් ගත්තා යාළුවනේ. අපි දැන් යන් ගන්න අපේ මේ බණ්ඩල්. ඔයාලට යාළුවෝ ගිහිල්ලා මේකේ වර්ගය බලා ගන්න ඕන මුලින්ම. ඔයාලා ගන්න මං ගන්න බණ්ඩල් එක මේකනේ. මේ මෙතන පොඩි සලකුණක් තියෙන යන්නේ. අන්න ඒ සලකුණ ඔයාලා මතක තියාගන්න. ඒ සලකුණෙන් මේව තියෙන්නේ. ඒකෙන් ගිහිල්ලා මේ පළවෙනියට ගිහිල්ලා මේ මෙතන තියෙනවා මේ එක්ස්චේන්ජ් කියලා. අන්න ඒක දුන්නාට පස්සේ මේ මට දැන් ඒකෙන් 4යි ඕන. 4ක් දාලා ඒකට මේවා 40ක් යනවා රිඩීම් දෙන්න. රිඩීම් දුන්නාට පස්සේ යාළුවේ මම දැන් ආපහු වොලට් එකට ගිහිල්ලා ඒ ටික අරගෙන පෙන්නන්නම්. දැන් මම මේක ඕපන් කරනවා යාළුවේ. මම දැන් ඕපන් වුණේ නෑ. පොඩ්ඩක් පොඩ්ඩක් වැරදුනා යාළුවේ. ආ මේ මෙතන. මට වැරදුනා. මම සර්වර් එක ගැන වැඩිය දන්නේ නෑ යාළුවේ. මේ ළඟදී ඇකවුන්ට් එක හැදුවේ. ආ මේ යාළුවේ මේ ඇකවුන්ට් එක පට්ටයි යාළුවේ. ආ වෙන්න මේකේ ලක් රොයල් එක නම් පට්ටමයි. මේ පට්ට මේ වෙන්නේ. P90 නම් එන විදිය හැදුව බණ්ඩල්. ඒක වෙනම කතාවක් යාළුවේ. තව රෂ් බෝඩ් එක මේකේ හැටක් තියෙනවා. රිමෝට් එක 60ක් තියෙනවා. 60 දෙනෙක්ට ගන්න පුළුවන් යාළුවෝ මේක. ඒකට අපි එකේ දෙන්නට ගන්න පුළුවන්. මෙන්න අපි දැන් අර මේව කරේ යාළුවෝ. මේ එක. අන්න ඒක තමයි මේක. අපිට ඒකෙන් මෙතනින් ඇවිල්ලා අරව දීලා උනා මේ බණ්ඩල් එක ගන්න පුළුවන්. ඒ වුණාට මට මේ බණ්ඩල් වල වැඩක් නෑ. ඒක හින්දා යාළුවෝ මම මේක අතාරිනවා. මම දැන් එතනින් අර ටිකම ගන්නවා. අපි අරගෙන යනවා. හතරම එකපාරට. අපිට ඕන මොකද්ද මෙන්න මේකනේ. අන්න ඒක හතරක්. දැන් අන්න ඒ යාළුවෝ. අපි ඉවෙන්ට් වලට ගිහිල්ලා බලමු. මොකද්ද මේ? බණ්ඩල් එක ගත්තේ යාළුවෝ. තව බණ්ඩල් එක ගන්න පුළුවන් වෙන්න ඕන. ආ බෑ. මං හිතුවේ මේකට 8ක්. ඒකට මේ එකකුත් ගන්න ඕන. තව ක්‍රමයක් තිබ්බොත් ඉතින් මං ඔයාලට ඒක හොයාගෙන එන්නම්. අදට මං පුළුවන් ක්‍රමේ තමයි ගෙන ආවේ. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. මේ වීඩියෝ එකට Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. මොකද්ද SG server එකට විතරමයි. ඒ කියන්නේ Sinhala Don't believe Shiro. When it comes to the Garcias, I'm the good. මං තාම ලෙවල් 6 ඉන්නේ මේ ළඟදිනේ පටන් ගත්තේ. මං රෑන්ක්වත් ගැහුවේ නෑ යාළුවෝ. එක මැච් එකක් ගහන්නත් බෑ. එහෙම ගහන්නවත් ගියේ නැහැ ඉතින් මං. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. මේ ක්‍රමේ ගේන්න. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. පොඩ්ඩක් පොඩ්ඩක් සෝරි සෝරි. වැරදෙනවා වැරදෙනවා. මනුස්සයන්ට තමයි. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. යාළුවන්ට ඉතින් මං වීක්ලි දෙන්න පටන් ගන්නවා. Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. එකේ වැඩිම ලයික් කෙන කෙනාට ඉතින් Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy. එහෙනම් ඉතින් මං අදට මේ Don't believe Shiro. When it comes to the Garcias, I'm the good boy.